බලන්නකෝ. කාලේ හැදෙන ළමයි ගැන නම් කියලා කතා කරලා වැඩක් නෑ මේ ළමයි ගැන කියලා. කවුරු දුන්නද මං දන්නේ මූට ලයිසන් එක. යමු අපි පොලිසියට යමු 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 කැම්ම ගහලා තියෙනවා මගේ කකුලත් එක්ක. සිස්සු මේ වැරදි කරන හැටි ගැන පිස්සු වගේ පාරක්. ඊළඟ එන්න. අනේ බලන්න ළමයි කරපු අපරාධය කවුරු දුන්නද මං දන්නේ මූට ලයිසන් එක. ඇවිල්ලා. හෝ ඔයගොල්ලන් දැන් ආපු කාරණාව මට කියන්නකෝ. මේ අපිට මේකට ලොකු වන්දියක් ඕනේ. නැතුව නම් හරියන්නේ නෑ. ගානක් නම් නෙමෙයි කාර් එක හරියට වටිනවා. මටත් මගේ කකුල. අම්මෝ. කකුලටත් ඕනේ නේද? ඔව් අනිවාර්යයෙන්. ලේසියෙන් අතාරින්න ඕන. දෙමව්පියන්ටත් එක්කලා හොඳ දැනෙන්න දරුවන් හදන විදිය. ඒක ඇත්ත. වන්දි දෙන ඒවා නම් විසඳන්න බෑ. මං ඔයා නෝනට කතා කරන්න. මැඩම් එන්න පුළුවන්ද? මේ ලොකු ප්‍රශ්නයක් තියෙනවා විසඳන්න ඕනේ. වීසි මොකද්ද ප්‍රශ්නේ? මම කියන්න ඇවිල්ලා. හොඳයි. මට තේරුණා ප්‍රශ්නේ. ඔයා ගිහින් ලංකාවක් ඉතිගෙන. ඒගොල්ලෝ කට්ටිය. ඔව් මැඩම්. ඔව්. ලොක්කා කවුද මං මේ? ඒක නේද රේ බලන්නකෝ කෑලි ටික. මෙහෙමද පාරේ යන්නේ? ඩිසිප්ලින් කියලා දෙයක් නැද්ද? ඇයි අපිට මේ ඩාන්සින් ෂෝ එකක් තියෙනවානේ. ඒකට අපි මේ ප්‍රැක්ටිස් කරන ගමන්. ඒක නේ බං මුන් මොකද බං ඇනගෙන තියෙන්නේ කොහෙද? මොන ප්‍රැක්ටිස්ද? ආකාරේ ලොකු වලියක් වගේ එක නිකන් පොෂ් වලියක්. මේක දිගටම ඉන්න පුළුවන් මුන් ටික දැනුත් ගත්තා නා. ඒයි. ගේ මොකද කේස් එක? ඔයගොල්ලන් සද්ද නවත්තන්න. Shut up. Oh, හරි madam sorry, madam, sorry, sorry madam sorry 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 sorry. මෙච්චර හදිසියෙන් කොහෙද ප්‍රැක්ටිස් යන්නේ? Dance practice. ආ ඩාන්සින්ද? මොකක්ද ඒ ඩාන්සින් ෂෝ එක? මේ රංගදිනු ඩාන්ස් ඇකඩමි එකේ ෂෝ එක. ආ කොහෙද තියෙන්නේ? ආ ඩාන්සින් ෂෝ එකක්ද? ඒ කොහෙද? ඒ කොහෙද? මැන්චෙස්ටර් වල තියෙන්නේ. අපිත් කැමතියි ඩාන්ස් වලට නම්. ඒක ෂෝ එක. අපි යන්න. යමු. තව දුරටත් ඔයගොල්ලන්ට වන්දි ඕනද? හරි දැන් ඔයගොල්ලන් තාමත් වන්දියක් එහෙම බලාපොරොත්තු වෙනවද? නෑ නෑ මැඩම් අපිත් කැමතියි ඩාන්ස් වලට. මේ ළමයි අපි චාන්ස් එකක් දෙන්නේ නේද? ඕ නෑ නේද? කමක් නෑ මං කකුල අර අපි වෙන නෝනා කෙනෙක් ඉන්නනේ හොඳ එයාට කියලා බෙහෙත් ටිකක් දාගන්න. යන්න හරි යන්න. අනේ අපි චාන්ස් එකක් දෙන්න. අපි කියන්න. හොඳ. ආ ෂෝක් නංගිලා. අනේ. ආ එහෙනම් අවුලක් නෑනේ. අක්කලත් එන්න. මං මිස්ටර් කියලා මොන හරි කරගන්නම්. එහෙනම් ඔයගොල්ලොත් එන්න. අයියේ ඔයත් එන්න හොඳේ. ඒ දොරේ මේ අපි මේක ඉවර කරගෙන යමු බං මේක බලන්න. ඒක නේ මරු සෝර් එකක් නේ දොරේ. ඒක නේ බං මේ අපේ අරේ මේ ගමේ නංගි අපිත් එනවා හරිද? නංගි අපි එනවා. ඔයාලත් එන්න. ඔයගොල්ලෝ හැමෝම එන්න. මාර්තු 21 මැන්චෙස්ටර් ෆෝරම් එකේ හවස 5:15 ඔයගොල්ලෝ.